Hello, what's up guys? So welcome back to Hackinglk. Right. ඉතින් ඔන්න complete web development series එකේ මේ විදිහ JavaScript section එක අපි අවසාන කොටසට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ අපි කතා කරමු කොහොමද ටිකක් advanced game එකක් හදන්න කියලා මේ JavaScript වල අපි මෙතෙක් ඉගෙන ගත්ත coding use කරලා. Right. ඉතින් මේ වීඩියෝ එක පොඩ්ඩක් අනිත් වීඩියෝස් වලට සාමාන්‍යයෙන් දිගයි. ඒ හින්දා මම මේ වීඩියෝ එක වෙනම කොටස් 3කට කඩලා අප්ලෝඩ් කරන්නේ. එහෙමයි කියලා මේ වීඩියෝ නොබලා ඉන්න එපා. මොකද මෙතනදී අපි කතා කරන ගොඩක් දේවල් වලට ඉස්සරහට වැදගත් වෙනවා. ඒ වගේම අපි මෙතෙක් ඉගෙන ගත්ත මේ JavaScript වල coding හරියටම combine කරලා කොහොමද use කරන්න කියන එක ගැන ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්නත් පුළුවන් වෙයි. right? ඉතින් මේ JavaScript section එකේ පස්සේ අපි jQuery ගැන, Bootstrap, ඊට පස්සේ WordPress ගැන, අපි PHP, MySQL මේ විදිහට දිගට මේ කතා කරගෙන යමු. ඉතින් ඔයාලට ගොඩක් වැදගත් මේ series එක දැන් ඉගෙන ගන්න පොඩ්ඩක් කට්ට කාලා ඉස්සරහට ඔයාලට ලොකු වැඩක් කරන්න පුළුවන් වෙයි. right? ඉතින් ඒ වගේම computer එක ගාවටලා දවස් 20 වැඩ කරන කෙනෙක් නම් ඔයාගේ as වලට එන මහන්සිය වගේ දේවල් නැති කරගන්න ඔයා ගොඩක් වෙලාවට artificial plant එකක් වගේ workstation එක ගාව තියාගන්න වෙන්න පුළුවන්. ඉතින් මං ගාවත් මේ විදිහට artificial plant එකක් තියෙනවා. ඉතින් මේක දැකලා මට dream hunt එකෙන් අලුතින් පැලයක් වල තිබුණා. ඒගොල්ලෝ ගාව natural plants තියෙනවා. ඉතින් ඔයත් ඔයගේ workstation එක ගාව fresh look එකක් තියාගන්න කැමති නම් ඒ වගේම ටිකක් unique විදිහට ඔයගේ workstation එක හදාගන්න කැමති නම් ඉතින් මේ වගේ natural plant එකක් වලට ගොඩක් වැදගත් වෙයි. right? ඉතින් natural plant එකක් maintain කරන එක වෙනම අත්දැකීමක් ඔයගේ කාමරේ මේසෙ උඩ. ඉතින් ඔයාලට කැමති විදිහේ plant එකක් ඉතින් ඔයාලට තෝරගන්න පුළුවන් dream hunt එකේ Facebook page එකට ගියොත් මම ඒකේ URL එකත් පල්ලෙහාන් description එකේ දාලා තියෙනවා. right? ඒ වගේම අපි මේ හදන game එකේ අපිට තියෙන මේ API වෙන shapes වල click කරන්න මේ shapes එක එක size වලින් එක්ක කොටුවක් එහෙම නැත්නම් මේක රවුමක් එහෙම නැත්නම් මේක තවත් color එකකින් මේ විදිහට එක එක variation වලින් මේක API වෙනවා මේ window එකේ තනින් තන මේවා click කරන්න තියෙන්නේ මේවා click කරන්න කොච්චර වෙලාවක් ගන්නවද කියලා අපිට calculate කරලා වෙනම display කරලා පෙන්නනවා මේ game එකේ වෙනම තැනකින් right ඉතින් මේ වගේ game එකක් තමයි අපිට හදාන්න තියෙන්නේ මේ game එක හදන්න කොහොමද කියලා අපි step by step කතා කරමු එහෙනම් අපි යම් PC එකට ගිහලා වෙනදා වගේ අපි complete web development series එකේ JavaScript section එක ගැන කතා කරමු. right okay ඉතින් මම මුලින්ම අපේ notepad එකට ඇවිල්ලා notepad එකේ title එක වෙනස් කරගන්නවා JavaScript final game කියලා. right මම මේක වෙනස් කරගෙන ඊට පස්සේ මතකෙත් අපේ game එක අපි display කරේ shapes එහෙම කියන්නේ ඒ කියන්නේ මුලින්ම අපි එක්ක රවුමක් display කරා එහෙම නැත්නම් අපි කොටුවක් display කරා. ඉතින් ඒකට අදාළ CSS එක මම මෙතන මුලින්ම type කරගන්නවා. මම මෙතන style කියලා දාගන්නවා. right ඒ වගේ මෙතන type එක මම දෙනවා text/css කියලා දෙනවා. right ඊට පස්සේ මේ style එක යටතේ මම හදාගන්නවා shape කියන එක. මම මේ shape එකට අපි details ටික enter කරනවා මෙතනින්. okay මම මේ shape එකට දාලා details ටික මෙතනින් enter කරනවා. අපි එකට දෙමු width එක දෙමු. මම මෙතන දෙනවා 100 pixel කියලා. ඒ වගේ මම මෙතනින් height එක දෙනවා 100 pixel කියලා. right. ඒ වගේ මේකට background color එකක් දෙන්නත් ඕනේ. මම මෙතන background color කියලා type කරනවා. අපි background color එක මෙතන green කියලා දෙමු. right. ඊට පස්සේ මම මෙතන අවසානට පල්ලෙහෙන් අපි හදාගත්ත style එක close කරගන්නවා. right අපි මෙතන style එකට දාලා data ටික enter කරාට මේකට අපි call කරේ නැහැ. ඒ කියන්නේ මෙතන අපි head section එකේ තමයි style එකට දාලා data ටික enter කරලා තියෙන්නේ. ඉතින් මම ඒ හින්දා මෙතන පල්ලෙහාට ඇවිල්ලා body section එක අලුතින් division එකක් open කරගන්නවා. මේකම id දෙනවා shape කියලා. right ඒ වගේ මෙතන division එක close කරගන්නවා. close කරන් අපි මේක run කරලා බලමු. right මම මේක save කරගෙන run කරනවා. run කරාම අපිට කොළ පාට මෙතන කොටුවක් බලා ගන්න පුළුවන්. අපි ඊළඟට කරන්න ඕනේ මේ කොටුව උඩ click කරපුවාම මේක disappear වෙන්නට අදාළ JavaScript එක type කරන එක. ඉතින් ඒකට මම JavaScript section එකට එනවා. right මම JavaScript section එකට ඇවිල්ලා type කරනවා document get right okay element by id කියලා type කරනවා. ඒ වගේ මෙතන id එකේ අපි name එක දෙමු shape කියලා. right ඒ වගේ අපි මෙතනදී action එක දෙන්න on click කියලා. right අවසානම මෙතන function කියලා type කරලා අදාළ ක්‍රියාව type කරනවා. right right okay ඊට පස්සේ මෙතනදී අපිට සිද්ධ වෙන්න ඕනේ මේ ක්ලික් කරාම මේක disappear වෙලා යන එක. මම ඒකට මේ type කරනවා මෙතනදී style කියලා type කරනවා display කියලා type කරනවා. ඊට පස්සේ මෙතනින් දෙනවා none කියලා දෙනවා. right
අපි මේක සේව් කරගෙන ආපස්සට රන් කරලා බලමු එරර් එකක් තියෙනවද නැද්ද හරියට වැඩ කරනවද කියන එක right අපි මෙතන ඩිස්ප්ලේ කරලා පෙන්නන කොළ පාට කොටුව මේකට ක්ලික් කරපුවම මේක ඩිස්පියර් වෙලා ගියයි කියන අපේ කෝඩ් එකේ මේ වෙනකන් කිසිම ප්‍රශ්නයක් නැහැ right අපි ඊළඟ ස්ටෙප් එකට යමු අපිට ඊළඟ ස්ටෙප් එකේදී කරන්න තියෙන්නේ මේකේ අදාළ ටයිම් එක මෙෂර්මන්ට් කරන එක ඉතින් අපි මේ ගැන කතා කරලා නැහැ මේක අලුත් දෙයක් මේ ටයිම් එක ගැන මෙෂර්මන්ට් එක ගන්න එක ඉතින් ඒකට මම Google එකේ සපෝට් එක ගන්නවා right මම Google එකට ඇවිල්ලා මෙතන ටයිප් කරනවා JavaScript measure time කියලා මම මෙතන සර්ච් කරනවා right අපිට මෙතන මුලින්ම එන්නේ Stack Overflow එකේ තියෙන result එක අපි ක්ලික් කරලා බලමු Stack Overflow එකට ගියාට පස්සේ right okay අපසර ක්ලික් කරලා බලමු okay ඉතින් Stack Overflow එකට ගියාට පස්සේ මෙහෙම පල්ලහැට ආපුවම මේ හරිය හොඳ result එකක් තියෙනවද කියලා බලමු right okay මෙතන නෑ right මෙතන බලන්න ගොඩක් clear answer එකක් මෙතන දීලා තියෙනවා ඒ වගේම මේකට හොඳ vote එකකුත් හම්බෙලා තියෙනවා right මෙයා මුලින්ම මෙතනදී variable එකක් හදලා තියෙනවා variable start කියලා ඊට පස්සේ එතනින් දැන් තියෙන වෙලාව date එකත් එක්ක වෙලාව අරගෙන ඒක get time කියලා වෙනම අරගෙන තියෙනවා ඊට පස්සේ මේ දෙකේ මෙතන end එක අරගෙන තියෙනවා ඒකත් අරගෙන තියෙනවා මේ end එකයි මෙතන ගත්ත time එකයි දෙකේ වෙනස අරගෙන මම මෙතන alert කරලා පෙන්නලා තියෙනවා කොච්චර වෙලාවක් ගියාද කියන එක right අපි අපේ code එක use කරලා බලමු අපිට වැඩ කරනවද නැත්නම් අපි වෙන result එකක් try කරලා බලන්න ඕනද කියන එක right okay මම මෙතන මුලින්ම ඇවිල්ලා මෙතන උඩින් variable එකක් හදා ගන්නවා මොකද අපි මේ ක්ලික් කරන්න කලින් අපි time එක තමයි මුලින්ම ගන්න ඕනේ මම මෙතන variable එකක් හදා ගන්නවා start කියලා ඊට පස්සේ මම මෙතන දෙනවා new date කියලා දෙනවා දීලා මෙතනින් get time කියලා type කරනවා right අපි මේ start කියන variable එකට දැන් තියෙන time එක කරගත්තා ඒ වගේම මම මෙතන අවසාන type කරනවා end කියලා type කරලා අපි අවසාන time එකක් ගමු මේකට අපි get time කියලා ගමු මේක right okay අපි ඊට පස්සේ මෙතනින් alert කරමු මේක අපිට alert කරන්න ඕනේ මේ time දෙකේ වෙනස මම variable එකක් හදා ගන්නවා time කියලා මෙතනින් right මේ alert කරන්න කලින් මෙතන අපි variable එකක් හදාගනිමු okay time කියලා variable එකක් හදා ගන්නවා මේකට මම දෙනවා end එකෙන් අඩු කර ගන්නවා start එක right okay ඉතින් alert එකට ගිහිල්ලා අපි time කියන variable එක alert කරගමු right අපි මේක save කරගෙන ආපස්සට run කරලා බලමු මෙතන ගිහිල්ලා right ඉතින් අපිට මුලින් මෙතන alert කරලා පෙන්නනවා ඊට පස්සේ තමයි මෙතනදී කොටුව display කරලා පෙන්නන්නේ right ඉතින් මේ error එක මම මගහර ගන්න මෙන්න මෙතනදී අපේ alert කරන අදාළ code එක සම්පූර්ණයෙන්ම අරගෙන අපේ මෙතන තියෙන මේ function එක ඇතුළට දා ගන්නවා උතර මේක පිළිවෙලට run වෙලා අපිට ගානට result එක ගන්න පුළුවන් වෙයි right okay අපි බලමු අපසර save කරලා මේක run කරලා අපි මෙතන කොටුව display කරලා පෙන්නනවා ඒක click කරපුවාම මෙතනින් අපිට alert කරලා පෙන්නනවා right මේ alert කරලා පෙන්නන්නේ මෙතන ලොකු සංඛ්‍යාවක් කියන්නේ 2813යි කියලා පෙන්නනවා අපි අපසර check කරලා බලුවොත් ඊට පස්සේ ක්ලික් කරද්දී 1295 කියලා පෙන්නනවා මෙතන මේ පෙන්නන්නේ මේක මිලි සෙකන්ඩ් වලින් ඉතින් ඒ හින්දා මම මෙතන අපේ ගත්ත මේ time කියන variable එක මම මෙන්න මෙතන අගය මේක බෙදා ගන්නවා 1000න් බෙදාගත්තාම අපිට කෙලින්ම ගන්න පුළුවන් right okay okay මේ time කියන එක අපි මෙතන 1000න් බෙදාගත්තාම අපිට මේක එන answer එක තප්පර වලින් අපිට ගන්න පුළුවන් right අපි සර මේක save කරලා run කරලා බලමු අපේ කොටුව display කරනවා ක්ලික් කරපුවම 1.75 කියලා අපිට පෙන්නනවා මෙතනදී අපිට දැන් ප්‍රශ්නයක් නැතුව තප්පර වලින් පෙන්නනවා අපි කොච්චර වෙලාවක් මේක උඩ ක්ලික් කරන්න ගන්නවද කියන එක ගැන right මෙතනදී 5.2 කියලා පෙන්නනවා ඒ වගේ අපසර refresh කරලා බලුවොත් මෙතනදී 1.046 කියලා පෙන්නනවා right අපි ඊළඟ step එකට යමු